ආදරණීය දුවේ පුතේ, ඔයාලගේ දහවෙනි ග්‍රන්ථයේ පාඩම ප්‍රස්තාරක පළවෙනි කොටස අද දවසේ අපි සාකච්ඡා කරන්න සූදානම්. ඉතින් ප්‍රස්තාර කියව මත වල ඉගෙන ගන්න තියෙන අලුත් ප්‍රස්තාර වර්ගය තියෙන ප්‍රස්තාර, හැබැයි තුනේ පන්ති අපි ඉගෙන ගත්ත රූප ප්‍රස්තාර. මම ඒ මතකයේ මුලින්ම අලුත් කරලා ඉන්න සූදානම් ඔයාලගේ රූප ප්‍රස්තාර පිළිබඳව අවබෝධය තියෙනවද කියන කාරණය බලමු. හරි, හොඳයි. රූප ප්‍රස්තාරයක් තුළ අපි පුතේ ඔන්න යම් කිසි තොරතුරු ඉස්සල්ලාම ලබා ගන්න ඕන. ප්‍රස්ථාරයක් අඳින්න නම් අපි තොරතුරු ගන්න ඕන නේද? තොරතුරු තමයි අපි ප්‍රස්ථාරය අතර නිරූපණය කරන්නේ නේ, මතකයිනේ. එහෙනම් අපි අරගත්ත ලේසි කොටස රූප ප්‍රස්ථාරයක් අඳින්න පාට වලට කැමති සිසුන් කරන්න පිළිබඳව මම එහෙනම් ඔන්න රතු පහ නිල් කොළ කියලා පාට වර්ග හතරක් අරන් තියෙනවා. ඔන්න පාට වර්ග හතරට මම මෙන්න මේ විදිහට දානවා. ඔයාලගේ කැමැත්ත අකමැත්ත, හරි. අතුපාරට කැමති ළමයි මං ලියනවා 7 දෙනයි, කහපාරට කැමති ළමයි මං කියනවා 9 දෙනයි, නිල්පාරට කැමති ළමයි මං කියනවා 12 දෙනයි, කොළපාරට කැමති ළමයි මං කියනවා 6 දෙනයි කියලා. හරි, ඔන්න මේ විදිහට තමයි පාට වර්ගවලට කැමති ළමයි ගණන අපිට ඉදිරිපත් වෙන්නේ. හරි, එහෙනම් අපේ දුවල පුතාලත් මේ ඉලක්කම් ටික දාගන්න ඕන. ඊට පස්සේ ඉලක්කම් ටික දාගෙන ඊට පස්සේ මොකද කරන්න ඕන? අපේ ගණිතයේ පොතේ අපි රූප ප්‍රස්ථාරයක් අඳින්නට ඕන. මතකද දැන් අඳපු විදිය බලන්න? මතකයිද දැන් අඳපු විදිය? දැන් මේ ඉලක්කම් ටික අපිට වැදගත් නේද? රතු වලට 7 දෙනයි, කහ වලට 9 දෙනයි, නීල වලට 12 දෙනයි, කොළ වලට 6 දෙනයි. මේ විදිහනේ අපි තරතුරු අපි ලබා ගත්තේ. එහෙනම් අපි මේක අරගන්නවා මොකේද? රූප ප්‍රස්ථාරයකට. හරි, අපි දැන් කොහොමද රූප ප්‍රස්ථාරයක් අඳින මතක් කරගමු බලන්න. කොහොමද අඳින්නේ? අපිට ඕන මේකට නාමක් නේද? මොකද්ද නම දාන්නේ? අපි පාට වලට කැමති සිසුන් ගණන. පාට වලට කැමති සිසුන් ගණන. හරි, එහෙනම් දැන් ඔන්න ඔයාලගාව තියෙනවා රූප ප්‍රස්ථාරය අඳින්න අවශ්‍ය කරන තොරතුරු. අපි දැන් රූප ප්‍රස්ථාරය අඳින විදිහ ගැන මතක් කරගන්න. ප්‍රස්ථාර ප්‍රමුදේ නමක් තියෙනවනේ නේද? ඔන්න ප්‍රස්ථාරය, අපි මේ ප්‍රස්ථාර මොනවද තොරතුරු තියෙන්නේ කියලා නම් කරන්න ඕනේ. එහෙනම් පාට වලට කැමති ළමුන් තමයි මේ ප්‍රස්ථාරය අපි ඉදිරිපත් කරන්න යන්නේ. පාට වලට කැමති හරි, එහෙනම් අපිට ඕනා කෙලින් ඉදි ඕනේ. කිසි කෙලින් එකක් නෙවෙයි ගැහුවේ, කෙලින් එකක් කරගන්න. මේ විදිහට තිරස් රේඛාවක් සහ තිරස් රේඛාවක් මතකයි නේද? හරි, ඊට පස්සේ මොකද අපි කරන්නේ? අපිට තියෙනවානේ පාට වර්ග කීයක්ද? 4ක් නේද? අපි එහෙනම් මේක බෙදා ගන්නවා කොටස් 4කට. 1 2 3 හතර. හරි, ඊට පස්සේ මේ පැත්තට අපිට ඉලක්කම් දාන්න ඕනේ නේද? අපිට වැඩිම දින ඉලක්කම තියෙන 12 නේ. අපි එහෙනම් එක සමානව අපිට ඕන මේ පැත්තට මෙහෙම තීරණය කරගන්න පුළුවන් පුතේ. 1 2 3 හතර අඩිපෝදු පාවිච්චි කරන්න ඕන. 5 6 එක සමාන තීරු ඕන. 7 8 9 10 11 12 මේ විදිහට අන්න කොටස් වැඩි වෙලා කොට කියලා 12 නේ. අපි 12 අඳිනවා. ඊට පස්සේ අපි අංක දාන්න. 1
දෙක තුන හතර පහ හය හත අට නවය දහය එකොළහ දොළහ. ඊට පස්සේ ඒ පැත්තියෙන් එහෙනම් සිසුන් ගණන අපි එක ලියනවාන මේ පැත්තියෙන් සිසුන් ගණන. හරි අලි පැත්තේ පාඩ වර්ග හතරනේ මොනවද තිබ්බේ? රතු, ඊට පස්සේ කහ, ඊට පස්සේ නිල්, ඊට පස්සේ කොල්. එහෙනම් මේ පැල තියෙන මොනවද? පාට. අපි ඒකත් ලියන්න ඕන. හරි පාට. එහෙම නැත්නම් වර්ණ කියලා කියන්න පුළුවන් අපිට. හරි පාට කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් වර්ණ කියලා කියන්න පුළුවන්. හරි පාට වර්ග අපේ පළවෙනි නම් කරන. හරි ඊට පස්සේ රූප ප්‍රස්තාරයක් නේද අනිලි පොතේ. අපි රූප ප්‍රස්තාරයකට අපිට කැමති ඒ කෝතරු නැත්තම් බෝල, එහෙම නැත්තම් හොටු නැත්තම් ත්‍රිකෝණ, මේ ඕන දෙයක් අපිට රූප විදිහට අඳින්න පුළුවන් නේ. අපි බෝල අඳිමු. රතු පාටින් බෝල කීයක් අඳින්නවද? රතු පාටින් බෝල හත පාට වලින්ම අඳින්න පුළුවන්. අය රතු පාට පාට දැන් හදාගන්න. රතු පාටින් බෝල හත ඔයාලා රතු පාටින්ම අඳින්න. හරි කහ පාට අරගන්න. කහ පාටින් බෝල කියද නවය පාට කරලා අනේ ඒ පාටින් අඳින්න පුළුවන්. හරි රතු පාටින් තිබ්බේ හතයිනේ. ඒ රතු පාට බෝල එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි. හතර කොටුව ගන්න අඳිනවා. කහ පාට නවයයිනේ. එහෙනම් ඔන්න මෙහෙම නවවෙනි තීරුව දක්වා කහ පාට බෝල අඳිනවා. ඊට නිල් පාට 12යිනේ. එහෙනම් ඔන්න නිල් පාට බෝල 12. උඩට යන කම්ම 12 තීරුව වෙන කම්ම අඳින්න ඕන. කළ පාට 6යිනේ. ඔන්න 6 වෙනි තීරුව දක්වා අපි අඳිනවා කළ පාටින් බෝල. පාට කරලා පෙන්වන්න පුළුවන්. ඔන්න එහෙනම් ලස්සනට ඇඳලා රූප ප්‍රස්ථාරය පෙන්වන්න ඕනේ ඔයාලා දැන්. ඔම හොඳයි. මෙන්න අපේ ළමයි රූප ප්‍රස්ථාරයේ ඉතාමත්ම ලස්සනට නිමා කරලා තියෙනවා. හරි එහෙනම් ලස්සන ඒවා තියෙන. හරි බොහොම අපූර්වයි, බොහොම හොඳයි. අපි පොතේ වැඩ කරනකොට පාට පැන්සල්ම විතරක් පාවිච්චි කරමු පුතේ. එතකොට නැත්තම් අපේ පොත කැත වෙනවා. හරිද? හරි එහෙමනම් දැන් මම අහන්න හදන ප්‍රශ්න කීපයක් ඔයාලගේ මට කියන්න බලන්න. මේ ප්‍රස්ථාර දිහා බැලුවහම වැඩිම ළමයි පිරිසක් කැමති පාඩ මොකක්ද? කාටද උත්තරේ කියන්න පුළුවන්? අතවසන බලන්න. හැමෝටම පුළුවන්. හරි මිනුදි කියන්න බලන්න. මිනුදි නිල්. නිල්. හරි මහරි. අඩුම ළමයි පිරිසක් කැමති වර්ණය කුමක්ද? මට කියන්න බලන්න. තෙදනි. පාට. කොල නේද? හරි කොල පාට. හොඳයි. ඊළඟ ප්‍රශ්නේ රතු පාටට වඩා නිල් පාටට කැමති ළමුන් ගණන කීයද? රතු පාටට වඩා නිල් පාටට කැමති ළමුන් ගණන කීයද? උත්තරේ හොයාගත්ත ළමයි අතෝස්සන්. රතු පාටට වඩා නිල් පාටට කැමති ළමුන් ගණන කීයද? හරි අස්විද කියන්න බලන්න. රතු පාටට වඩා නිල් පාටට කැමති එනම් වෙනසක් නේ. හතරයි බලමු. මෙතන හතයි. හතට වඩා ඉන්නේ නිල් පාට. එකයි දෙකයි තුනයි හතරයි පහයි. පහයි නේද? පහයි පහයි වෙනස කියද්දි ඊට වඩා වැඩියෙන් ඉන්න ප්‍රමාණය හතට වඩා 12 ගාවට යන්න එකයි දෙකයි තුනයි හතරයි පහක් තියෙනවා. වෙනස කියද්දි ඔන්න පොතේ ලොකු ඉලක්කම පොඩි ඉලක්කම අඩු කරා නම් හරි 12න් හතක් පහයි නේ. පහයි. හරි එහෙනම් ඊළඟ ප්‍රශ්නේ මගේ. හරිද? ඔයාලට යමු වෙන බලමු. කොළපාරට සහ කහපාරට කැමති මුළු ළමයි ගණන කීයද? කොළපාරට සහ කහපාරට කැමති මුළු ළමයි ගණන කීයද? උත්තරේ හොයාගත්ත ළමයි අතවසන්.
ප්‍රදර්ශනය කරන ළමයි කියලා බලන්නේ හරිද? මට ඕනේ අතෝස්සන්නේ ගාව මතෝස්සන්න. ආ වැදෙන් පැනලා කෑ ගහන්න බෑ. ආ ඒ කියන්නේ මං කියන දේ නේද? සවන් දෙන ළමයි ඉන්න ඕනනේ. හරි. සන්දීන කියන්න බලන්න. එහෙනම් මට මං ඇහුවේ කොළපාරට සහ කහපාරට කැමති ළමයි ගන්න. කොළපාරට සහ කහපාරට කැමති මුළු ළමයි ගන්න. බලමු අපි කහපාරට කැමති කොබල කහපාරට 9යි, කොළපාරට බලමු කොළපාරට 6යි. එහෙනම් මුළු කිව්වහම ඔක්කොම ගණන්. එහෙනම් 6යි 9යි එකතු කරනවා 9යි 10යි 11 12 13 14 15. හරි නේද? එහෙනම් 15 උත්තරේ හරි. හා මම තව ප්‍රශ්නයක් අහනවා ඔන්න. මෙම පන්තියේ සිටින මුළු ළමුන් ගණන කීයද? උත්තරේ දාන ළමයි අතෝස්සන්. මෙම පන්තියේ සිටින මුළු ළමුන් ගණන කීයද? උත්තර මොකද කරන්නේ? කරන්න තියෙන ලොකු වැඩක් නේ. මුළු ළමයි ගණන කියද්දි මෙතන ඉන්න 7, මෙතන ඉන්න 9, මෙතන ඉන්න 12, මෙතන ඉන්න 6, ඔක්කොම එකට එකතු කරගන්නට ඕන. හරි. උත්තර හොයාගත්ත ළමයි ඉන්නවනේ. කවුද හොයලා තියෙන්නේ? ඔක්කොම ළමගේ හොයලානේ. හරි. හොඳයි. සතර ගෙසදි කියන්න බලන්න. එහෙනම් උත්තරේ තිස් හතර. බලන්න බලමු අපි 34 දෙන්නේ කියන 9යි 7යි 10යි 16යි 16යි 7යි 18යි 19යි 20යි 21යි 22යි 23යි 24යි. හරියටම හරිනේ. අනේ ඔයයි මම එකතු කරලානේ. හොඳයි. එහෙනම් මේ පන්තියේ සිටින මුළු ළමුන් ගණන 37. හරියටම හරි. එහෙනම් ඔන්න පුතාලා රූප ප්‍රස්තාර ප්‍රස්ථාර ඇතිකර ගන්න තියෙනවාට තීර ප්‍රස්ථාර. ඒ නිසා අපි අපේ පාඩමේ ඊළඟ කොටසේදී තීර ප්‍රස්ථාර කොටසට ගමන් කරනවා. පළමු කොටස මෙලෙස නිමාවට පත් කරනවා.